हाई කොහොමද මේ වීඩියෝ එක මම ගෙනල්ලා තියෙන්නේ බ්ලොක්චේන් කියන්නේ මොකක්ද කියලා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ඉස්සරම නම් බලන්නේ මේක නෙමෙයි කියලා පළවෙනි වීඩියෝ එක නම් බලන්නේ නැත්නම් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැහැ. හරි. ඉතින් බ්ලොක්චේන් එක කියන්නේ නිකන් මෙහෙම හිතන්නකෝ රෙකෝඩ් කීපින් සිස්ටම් එකක්. මේක හැක් කරන්න බෑ. මේක ඔයගොල්ලන්ට මේකට ඕගොල්ලන්ට ඕන විදිහට දත්ත දාන්න බෑ. ඒ කියන්නේ මට බිට්කොයින් 10ක් තියෙනවා කියලා මේකට දාන්න බෑ. හරිද? ඉතින් ඒකේ ලොකු ටෙක්නොලොජි එකක් තියෙනවා. ඒ ටෙක්නොලොජි එක ගොඩක් කම්ප්ලෙක්ස්. ඒ කියන්නේ මට නම් තේරුම් ගන්න බෑ. ඉතින් ඔයගොල්ලෝ මේක ගැන දැනගන්න කැමති නම් ඔයගොල්ලෝ හොයලා ඒ කියන්නේ මේක ගැන උතරන් තියෙනවා ඉන්ටර්නෙට් එකේ ඉගෙන ගන්න දේවල්. ඉතින් ඔයගොල්ලන්ට ඉංග්‍රීසි මොන හරි තේරුම් ගැනීමේ අවස්ථාවක් තියෙනවා නම් ඒක ඔයගොල්ලෝ Google Translate එකට දාන්න English to Sinhala කියලා Google කියලා type කරන්න. එතකොට ඔයගොල්ලන්ට translate එක එතනින් දාලා ඔයගොල්ලන්ට මේක සිංහලෙන් වුණාට මේවා ඉගෙන ගන්න පුළුවන්. මේක නැතාව වැඩිපුර මේ ටෙක්නිකල් දේවල් ඉගෙන ගන්න ආසන්න. ඉතින් මේක කෙටියෙන් මේක වොත් නිකන් රෙකෝඩ් කීපින් සිස්ටම් එකක්. මේක අපිට වෝට්ස් වලට එතකොට මම හිතන්නේ කාඩානෝ එහෙමනම් ඉතියෝපියාවේ සම්පූර්ණ මේකේ ඉම්ප්ලිමන්ට් කරගෙන යනවා. ඉතින් වෝට්ස් වලට එතකොට ටැක්ස් ගෙවන්න සල්ලි යවන්න නිකන් හිතන්නකෝ දැන් ලංකාවට සල්ලි යවන්න බැරි මොකක් කරටත් තියෙනවා කියලා හරි ඒගොල්ලන්ට සල්ලි යවන්න ඒ වගේ ඒ කියන්නේ හැම දෙයකම ඒ කියන්නේ දැන් දැන්ටම මේක පාවිච්චි කරන ලොජිස්ටික් වලට ඒ කියන්නේ දැන් හිතන්නකෝ අපි මොකක් හරි කම්පැනි එකකින් මොන හරි අපිට එන්න දෙනවා කියලා එතකොට ඒක මෙතනින් ආවා මෙහෙම ට්‍රාන්සැක්ෂන් එක වුණා මෙහෙම වුණා කියලා නිකන් ලෙජර් එකක් ඒක ඉන්ටර්නෙට් ඇක්සස් තියෙන ඕන කෙනෙකුට බලා ගන්න පුළුවන්. දැන් ඒකට ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේක ඒ කියන්නේ සමහර අයට හරි පාඩුයි. හිතන්නකෝ මේ සිස්ටම් එක පාවිච්චි කරන්න උනොත් බැංකුව ඕනි වෙන්නේ නැහැ. හරිද? ෆයිනෑන්ෂල් ඉන්ස්ටිටියුෂන් ඕනි වෙන්නේ නැහැ මොනවත් මොන මේ ඒ කියන්නේ බහුතරය දේවල් ඕනි වෙන්නේ නැහැ. ඒකට ලොකු බඩේ පාරක් අදලා ඉතින් බැංකුව කියන්නේ මාර පවර්ෆුල් ඕගනයිසේෂන්ස් හරිද? ලංකාව විතර නෙමෙයි පිටරට වුණත් පිටරට තියෙන ඉතින් ලංකාවේ දහස් ගුණක් ලොකු බැංකුවනේ. ඉතින් මේගොල්ලොත් එක්ක මේක ඇවිල්ලා නිකන් මේ සිස්ටම් එක ෆයිට් කරනවා කියන්නේ හරි අමාරු දෙයක්. ඉතින් මොකද විශේෂයෙන් ඉම්ප්ලිමන්ට් කරන්න. ඒනොට ඉතින් අර එලන් මස්ක් වගේ මේවට ඒ කියන්නේ මේ වෙනුවෙන් සටන් කරන්න ඉන්න ලොකු සල්ලිකාරු වෙන්න හින්දා මේ වගේ ටෙක්නොලොජි තේරුම් ගත්ත කට්ටිය ඉන්න හින්දා සහ මේක තමයි අතරම ට්‍රාන්සැක්ෂන් වල අනාගතේ. ඉතින් මේව තේරුම් ගත්තා ඉන්නකන් හොඳයි. අර ඉතින් බය තියෙන්නේ දැන් මේක වෝට් වලට පාවිච්චි කරොත් කාඩවත් සිස්ටම් එකේ මොනවත් වෙනස් කරන්න බෑ. අන්න ඒ වගේ දේවල් තියෙනවනේ. ඉතින් ඒ කියන්නේ අපිට උනත් බලන්න පුළුවන් හරි කොහොමද හරියට මෙයාට වෝට්ස් ගිහින් දිනවද ඒ වගේ කියලා. මේක සල්ලි වලට විතර සම්බන්ධ දෙයක් නෙමෙයි. හරිද? ඒ කියන්නේ බ්ලොක්චේන් එක. ඉතින් මේ බ්ලොක්චේන් එක පාවිච්චි කරපු එකක් තමයි මේ සල්ලි කියන්නේ. ඒ කියන්නේ සල්ලිත් මෙහෙම යවන්න පුළුවන් කියන කතන්දරේ. ඉතින් අපි මෙතන කතා කරන්නේ බ්ලොක්චේන් එකේ මේ සල්ලි යන කතන්දරේ ගැන. ඉතින් ඒක නිකන් වෙන මේ වගේ අපි ට්‍රාන්සැක්ෂන් එකක් කිව්වට පස්සේ ඒකේ ගිහිල්ලා ඒ කියන්නේ මේ ඒකේ බ්ලොක් එකක් ක්‍රියේට් වෙනවා. ඒ කියන්නේ බ්ලොක් එකක් කොහේ කොටුවක් දානකොට මේකේ ලස්සනට රිප්‍රසන්ට් කරපු මේ වීඩියෝ තියෙනවා ඉන්ටර්නෙට් එකේ බලන්න පුළුවන්. මේ බ්ලොක් එක ගිහිල්ලා ඒ කියන්නේ මේ ට්‍රාන්සැක්ෂන් එක මොකක් හරි එක නෝඩ් එකකට යනවා. ඊට පස්සේ නෝඩ් එක කියන්නේ ට්‍රාන්සැක්ෂන් එක වැලිඩේට් වෙන්න යනවා. ඊට පස්සේ ඒක බ්ලොක් එක සෙන්ඩ් කරනවා නෝඩ් එකට. ඊට පස්සේ නෝඩ් එකකින් වෙරිෆයි කරනවා ට්‍රාන්සැක්ෂන් එක. ඊට පස්සේ ඒක බ්ලොක් චේන් එකට නිකන් චේන් එක කියන තව බ්ලොක් එකක් දානවා. ඊට පස්සේ මේ බ්ලොක් එක මේකේ වටනවා කියලා මේ ලෝකේ වටේම තියෙන හැම කම්පියුටර් එකකටම මේ නිවුස් එක යනවා. හරි මෙන්න මෙයා මෙන්න මෙහෙම එකක් ගත්තා කියලා. ඊට පස්සේ ඒක කන්ෆර්ම් වෙනවා. එතකොට ඒක කියන්නේ ඒකයි හැක් කරන්න බැහැ නා ලෝකෙ තියෙන ඔක්කොම කම්පියුටර්ස් එක හැක් කරනවා. අන්න ඒක තමයි. ඒක තමයි මේ ටෙක්නොලොජි එක. ඊට සරලව කිව්වේ මම ටෙක්නිකල් මේ කියන්නේ මේක නිකන් අන්තිම කොනටම දන්න වැඩක් නෙමෙයි. ඉතින් ඔයගලන්ට මේක ගැන තව වැඩිපුර බලන්න පුළුවන්. එහෙනම් ඔක තමයි බ්ලොක්චේන් එකක් කියන්නේ.